ආයුබෝවන් ඔයාලා මේ වීඩියෝ එක බලන්නේ අනිවාර්යෙන් පෘතුගාලයට එන්න හිතාගෙන ඉන්න හින්දානේ. අර ලංකාවේ කතාවක් තියෙන්නේ දැනගෙන ගියොත් කතරගම නොදැන ගියොත් අතරමුග කියලා. ඉතින් ඒ හින්දාම අද මේ වීඩියෝ එකෙන් අපි කතා කරමු ඔයාලා පෘතුගාලයට එන්න කලින් දැනගත යුතුම දේවල්. මේ වීඩියෝ එකේදී මම පෘතුගාලය ගැන විස්තර කරන්න යන්නේ නැහැ. මොකද මගේ පරණ වීඩියෝ වල මම ඕන තරම් පෘතුගාලය ගැන කියලා තියෙනවා. ඉතින් ඔයාලා ඒක බලලා තියෙනවා නම් ඔයාලා පෘතුගාලය ගැන ගොඩක් විස්තර දැනටමත් දන්නවා. හැබැයි මේක කියන්න ඕනි. පෘතුගාලයට ඔයාලා පදිංචියට ආවොත් ඔයාලට අවුරුදු 6කට පස්සේ ඔයාලට මේ රටේ පුරවැසිකම ලබා ගන්න පුළුවන්. මුලින්ම ඔයාලා පෘතුගාලයට එන්න කලින් ඔයාලා තෝරගන්න ඕනි ඔයාලගේ වීසා වර්ගය ගැන. පෘතුගාලයේ ප්‍රධාන වීසා වර්ග දෙකක් තියෙනවා. කෙටි කාලීන වීසා සහ දිගු කාලීන වීසා. ඉතින් ඔයාලා පොඩි විසිට් එකකට වගේ එනවා නම් ඔයාලට මේ කෙටි කාලීන වීසා එහෙම නැත්නම් දින 90කට දෙන වීසා එක ප්‍රමාණවත්. හැබැයි ඔයාලා රැකියාවකට එහෙම නැත්නම් ඉන්වෙස්ට්මන්ට් එකක් එහෙම නැත්නම් බිස්නස් එකක් කරන්න එහෙමත් නැත්නම් ඔයාලගේ විශ්‍රාම දිවිය ගත කරන්න නම් ඔයාලා පෘතුගාලයට එන්නේ ඔයාලට තෝරගන්න වෙනවා දිගු කාලීන වීසා. මේ දිගු කාලීන වීසා එකේ එහෙම නැත්නම් ඩී කාණ්ඩයේ වීසා වර්ග කීපයක්ම තියෙනවා. ඉතින් ඔයාලට හරියටම ගැලපෙන වීසා එක මොකක්ද කියලා තීරණය කරලා එතනින් තෝරගෙන ඒ වීසා කාණ්ඩය යටතේ ඔයාලගේ වීසා එක අයදුම් කරන්න. මේ දිගු කාලීන වීසා ගැන එකින් එකට මම කරපු වීඩියෝස් තියෙනවා. ඒවා ඔයාලා තවමත් බැලුවේ නැත්නම් මේ වීඩියෝ එකෙන් පස්සේ ගිහිල්ලා ඒ වීසා ගැනත් බලන්න. එතකොට ඔයාලට හොයාගන්න පුළුවන් ඔයාලා අයදම් කළ යුතු වීසා වර්ගය මොකක්ද කියලා හරියටම. ඊගාවට ඔයාලා පෘතුගාලයට එන්නේ කොහෙටද? පෘතුගාලයේ ඒ ප්‍රදේශ ජීවන වියදම අතින්, එතකොට දේශගුණය අතින් වගේ එක එක කාරණා අතින් තරමක් වෙනස් වෙන්න පුළුවන්. ඉතින් ඔයාලා මේ රටට එන්න හේතුවට අනුව ප්‍රදේශයක් තෝරගන්න. ඒ වගේම ඔයාලා කෙලින්ම රැකියාවකට නම් එන්නේ. ඉතින් ඔයාලා රැකියාවට ළඟ ස්ථානයක් තමයි තෝරගන්න වෙන්නේ. ගොඩක් අය තෝරගන්නේ ලිස්බන්, පොර්තෝ වගේ ප්‍රදේශ. මොකද මේ ප්‍රදේශ තමයි ගොඩක්ම ප්‍රසිද්ධ. හැබැයි මේ රටේ ජීවත් වෙන්න තවත් ගොඩක් හොඳ පැති ඕන තරම් තියෙනවා. විශේෂයෙන් ඔයාලගේ පොකට් එකට ගැලපෙන විදිහට. මේත් එක්කම දැනගන්න ඕනි දෙයක් තමයි නිවාස ගැන. ඔයාට ඉන්න නිවසක් රෙන්ට් එකට ගන්නවද එහෙම නැත්නම් මිලදී ගන්නවද කියන කාරණේ. මගේ ඇඩ්වයිස් එක ඔයා මුලින්ම මෙහෙට ඇවිල්ලා රෙන්ට් එකට අරගෙන ඊට පස්සේ නිවසක් මිලදී ගන්න. එතකොට ඔයාලට අවස්ථාව තියෙනවා නිවාස පිළිබඳව හොයලා බලන්න. ඔයාට ඇත්තරම් කල් අරගෙන ඔයාටම ගැලපෙන නිවසක් තෝරගන්න. හැබැයි ඒ වගේම නිවසක් මිලදී ගන්න එක මේ රටේ ලේසි නැහැ. මොකද ඒකට ගොඩක් මිල මුදල් වැය වෙනවා. සමහර විට මිලියන ගණනින්. හැබැයි ඒ වගේ ඔයාලට නිවසක් මිලදී ගන්න පුළුවන් නම් කෙලින්ම ඔයාලට PR පාත්වය එකට එන්න පුළුවන්. මොකද ඒක ආයෝජනයක් හින්දා. ඔයා රැකියාවකට වගේ නම් එන්නේ ඒත් රෙන්ට් එකට ගන්න හොඳ තැනක් මුලින්ම හොයලා බලලා ඉන්න. රැකියා ස්ථානයට ළඟ ගමනාගමනය පහසු ස්ථානයක්. සමහර විට තනි කාමරයක් වෙනුවට ෂෙයාරින් අපාර්ට්මන්ට් එකක් වගේ ගන්න පුළුවන් නම් ඒක ඔයාගේ පොකට් එකටත් ගොඩක් ගැලපෙනවා. ඊළඟට ඔයාලා දැනගත යුතුම දේ තමයි මේ රටට ආවට පස්සේ NIF එක. එහෙම නැත්නම් නමේරෝඩි අයිඩෙන්ටිෆිකාසේයෝ ෆිස්කාල් ටැක්ස් අයිඩෙන්ටිෆිකේෂන් නම්බර් එක. මේකෙන් ගොඩක් දේවල් කරන්න පුළුවන්. සරලව ඔයාලා මුලින්ම දැනගන්න යුතුම දේ තමයි මේ රටට ඔයාලා ආවට පස්සේ මුලින්ම කරන්න ඕනි NIF නම්බර් එක ගන්න එක. මොකද මේ NIF නම්බර් එක නැතුව ඔයාලට මොබයිල් SIM කාඩ් එකක්වත් මිලදී ගන්න බෑ. කොටින්ම ඔයාලා කඩේකින් බඩු ගත්තත් කැෂියර් ඔයාගේ NIF නම්බර් එක අහනවා. ඉතින් මේක ඔයාලට නොමිනේ ලබා ගන්න පුළුවන්. ඒ වගේම ඔයා ඉන්වෙස්ට්මන්ට් වීසා එකකින් වගේ එනවා නම් එහෙම නැත්නම් D7 වීසා එකකින් වගේ එනවා නම් සමහර විට ඔයාට ඔයා ඉන්න රටේ ඉඳන්ම මේ NIF නම්බර් එක අයදුම් කරන්නත් පුළුවන්. එතකොට ඒ ඩොකියුමන්ට් එක ඔයාගේ වීසා ඇප්ලිකේෂන් එකට ඇටච් කරන්නත් පුළුවන්. ඒක අමතර වාසියක්. ඊගාවට බැංක් account එක. ඔයා දිගු කාලීනව නම් මේ රටේ ඉන්නේ ඔයාලා අනිවාර්යෙන් බැංක් account එකක් ඕපන් කරන්න ඕනි. ඉතින් පෘතුගාලයේ බැංකු කීපයක්ම තියෙනවා. ඒ බැංකු වල වෙබ්සයිට් වලට ගියොත් ඔයාලට වැඩිදුර තොරතුරු හොයාගන්න පුළුවන්. ඉතින් ඔයාලට ගැලපෙන බැංකුවක් තෝරගෙන account එකක් ඕපන් කරන්න. ආයෙමත් මං කලින් කිව්වා වගේ account එක ඕපන් කරන්නත් ඔයාලට NIF එක ඕනි වෙනවා. ඒකින් හින්දා මුල්ම කාරණේ තමයි NIF එක හදාගන්න එක. ලැන්ග්වේජ් එක. එහෙම නැත්නම් පෘතුගීසි භාෂාව තමයි ඊගාවට. පෘතුගාලයට ඔයාලා එන්න බලාපොරොත්තු වෙනවා නම් පෘතුගාලයේ දිගු කාලීනව ඉන්න බලාපොරොත්තු වෙනවා නම් පෘතුගීසි භාෂාව දැනගෙන ඉන්න එක අඩුම ගානේ මුලින්ම කතා කරන්න පුළුවන් නම් ඒක ගොඩක් වටිනවා. මොකද පෘතුගාලයේ ප්‍රධාන භාෂාව පෘතුගීසි භාෂාව. ඉතින් 90%කටත් වඩා වැඩියෙන් භාවිතා වෙන්නේ පෘතුගීසි භාෂාව. ඉංග්‍රීසි භාෂාවෙනුත් වැඩ කරගන්න පුළුවන්. නමුත් ගොඩක් මේ රටේ කටයුතු සිද්ධ වෙන්නේ පෘතුගීසි භාෂාවෙන් වගේම
ගොඩක් අය කතා කරන්නෙත් පෘතුගීසි භාෂාව විතරයි. අනික ඔයාලට රැකියාවක් ලබා ගන්න පෘතුගීසි භාෂාව ගොඩක් වැදගත් වෙනවා. ඒ වගේම ඔයාලා කවදා හරි PR එක හරි සිටිසන්ෂිප් එක හරි ගන්න බලාපොරොත්තු වෙනවා නම් ඔයාලට මේ පෘතුගීසි භාෂා ප්‍රවීණත්ව විභාගයකටත් මුහුණ දෙන්න සිද්ධ වෙනවා. ඉතින් ඒක හින්දා පෘතුගීසි භාෂාව ඉගෙන ගැනීම ඉතාම වැදගත්. ඉතින් ඔයාලා පෘතුගාලයට එන්න කලින් තවත් දැනගත යුතු වැදගත්ම දෙයක් තමයි NIS සහ SNS කියන අංක දෙක. NIS කියන්නේ ඔයාගේ සෝෂල් සිකියුරිටි අංකය. මේකෙන් සරලවම කෙරෙන්නේ ඔයාලා රජයට ගෙවන ටැක්ස් සම්බන්ධ කටයුතු. ඊට අමතරව මේකෙන් තවත් බෙනිෆිට් තියෙනවා. විශේෂයෙන්ම ඔයාලා රැකියාවකට නම් මේ රටට එන්නේ මේකත් අර NIF එක වගේම ඉතා වැදගත් අංකයක්. මොකද ඔයාලා TRC එහෙම නැත්නම් ටෙම්පරරි රෙසිඩන්ස් කාඩ් එක ඇප්ලයි කරනවා නම් ඒක ගන්න මේ NIS එක හරහා ඔයාලා ටැක්ස් ගෙවලා තියෙන්න ඕනි. SNS කියන්නේ ඔයාලගේ පබ්ලික් හෙල්ත් කෙයාර් නම්බර් එක. මේ රටේ පෞද්ගලික වගේම රජයේ සෞඛ්‍ය සේවයකුත් තියෙනවා. ඉතින් ඔයාලා මේ SNS එකට ලියාපදිංචි වුණාට පස්සේ ඔයාලට රජයේ සෞඛ්‍ය සේවයට නොමිලේ සම්බන්ධ වෙන්න පුළුවන්. ඔයාලගේ අසනීපයකට රෝහල්ගත වෙන්න පුළුවන්. රෝහල් වලින් එහෙම නැත්නම් ක්ලිනික් වලින් නොමිලේ බෙහෙත් ගන්න පුළුවන්. නොමිලේ කියන්නේ සම්පූර්ණයෙන්ම නොමිලේ හොඳ ගුණාත්මක සේවයක් එක්ක. උදාහරණයකට අපේ පළවෙනි බබා හම්බුනේ දැන් දවස් කීපයකට කලින්. ඉතින් එයා ඉපදුනේත් රජයේ රෝහලක. අපිට කිසිදු මුදලක් වැය වුණේ නැහැ. සියලුම දේ රජයේ රෝහල මගින් අපිට කරලා දුන්නා. ඉතින් රජයේ රෝහල් කියන්නේ ලංකාවේ පෞද්ගලික රෝහල් වලට වැඩිය හොඳ ගුණාත්මක සේවයක් තියෙන හොඳ පහසුකම් තියෙන තැනක්. ඒ වගේම ඔයාලා මේ රටට එන්න කලින් අනිවාර්යෙන් දැනගත යුතු දෙයක් තමයි මේ රටේ ටැක්ස් ගැන. ඔයාලා මේ රටේ රැකියාවකට ආවත් ඔයාලා ඔයාලගේ වැටුපෙන් යම් ප්‍රතිශතයක් මේ රටේ රජයට බදු වශයෙන් ගෙවන්න ඕනි. ඉතින් මේ බදු ප්‍රතිශතය ගැනත් ඔයාලා දැනගෙන ඉන්න එක ගොඩක් වටිනවා. උදාහරණයකට ඔයාලා වර්ක් පර්මිට් එකක් යටතේ වැඩ කරනකොට ඔයාගේ වැටුපෙන් 11%ක් ඔයා රජයට ගෙවන්න ඕනි. ඒ වගේම 23.75ක් ඔයාගේ එම්ප්ලොයර්ත් ඔයා වෙනුවෙන් රජයට බදු ගෙවන්න ඕනි. ඒ වගේම ඔයා සෙල්ෆ් එම්ප්ලොයි නම් ඔයා කාර්තුවකට 21%ක රජයට බදු ගෙවීමක් කරන්න ඕනි. ඒ වගේම ඔයා මේ බිස්නස් එකක් පටන් අරගෙන ඔයා නම් ඒකේ අයිතිකාරයා ඔයා ඕනර් විදිහට 34.75ක බද්දක් රජයට ගෙවන්න ඕනි. ඊගාවට ඔයාලා මෙහෙ ආවට පස්සේ තවත් වැදගත් වෙන කාරණයක් තමයි ප්‍රයිවට් ඉන්ෂුරන්ස් එක. ඔයාලා පොඩ්ඩක් පෝලිං වල ඉඳලා පොඩි කට්ටක් කාලා බෙහෙත් ගන්න එහෙම අකමැති නම් ඔයාට පුළුවන් ප්‍රයිවට් ඉන්ෂුරන්ස් එකක් දාගන්න. මේ රටේ ගොඩක් ඉන්ෂුරන්ස් කම්පැනි තියෙනවා. ඉතින් ඒ එකකින් ඔයාට එකක් තෝරගෙන ඉන්ෂුරන්ස් එකක් ගන්න පුළුවන්. ගොඩක් හොඳ පැකේජ් මාසකට යුරෝ 60කින් වගේ පටන් ගන්න ඒවත් තියෙනවා. ඊගාව කාරණේ ඔයා දැනගත යුතු දෙයක් මේ රටට එන්න කලින් ට්‍රාන්ස්පෝර්ට් ගැන. මේ රටේ හොඳ පොදු ප්‍රවාහන පද්ධතියක් තියෙනවා. ඔයාට මාසික බස් කාඩ් එකක් ගත්තොත් ඒකෙන් මාසෙම ඕනිම පොදු ප්‍රවාහන සේවයක අන්ලිමිටඩ් ඔයාට ගමන් කරන්න පුළුවන්. යුරෝ 40ක් විතර වගේ තමයි මේ බස් කාඩ් එකට ඔයාට වැය වෙන්නේ. බස් එකේ, ට්‍රේන් එකේ, ට්‍රෑම් එකේ, මෙට්‍රෝ එකේ, බෝට්ටුවේ මේ ඕනි මෙහෙක ඔයාට මේ බස් කාඩ් එක හරහා යන්න පුළුවන්. එහෙම නැත්නම් Uber වගේ හොඳ ටැක්සි සේවයනුත් මෙහි තියෙනවා හදිසියකට හෙට මෙහෙට යන්න. ඒ තරම් ලොකු ගාණක් වියදම් වෙන්නේ නැහැ ඒවට. ඒ වගේම ඔයාට පුළුවන් ඔයාගේම වාහනයක් ගන්න. කා එකක් හරි බයික් එකක් වුණත් ඔයාට අරගෙන මෙහෙ පදින්න පුළුවන්. හැබැයි වාහන නම් මෙහෙ ගොඩක් ගණන්. ඒ ගැන වෙනම වීඩියෝ එකක් අපි කරමු. ඊගාවට ඩ්‍රයිවිං ලයිසන් එක. ඔයා පෘතුගාලයට ආවට පස්සේ ඔයා ඩ්‍රයිවිං කරන්න හිතාගෙන ඉන්නවා නම් ඔයාට පෘතුගාලයේ ඩ්‍රයිවිං ලයිසන් එකක් තිබීම අනිවාර්යයි. ඉතින් ඔයා මෙහෙට එනකන් පෘතුගාලයේ ලයිසන් එක ගන්න විදිහක් නැහැනේ. ඔයා ලංකාවෙන් එනකොට ඔයාට ඉන්ටර්නැෂනල් ඩ්‍රයිවිං ලයිසන් එකක් අරගෙන එන්න පුළුවන් නම් ඔයාලට ඒකෙන් පෘතුගාලයේ ඔයා ඩ්‍රයිවිං ලයිසන් එක ගන්නකම් මෙහෙ ඩ්‍රයිව් කරන්න පුළුවන්. ඊගාවට ඔයාලා ෆැමිලි එක පිටින්ම මෙහෙට එන්න බලාපොරොත්තු වෙනවා නම් ඔයාලා එන්න කලින් දැනගත යුතුම දේ තමයි මෙහි පාසල් පද්ධතිය ගැන. පෘතුගාලයේ රජය වගේම පෞද්ගලික ජාත්‍යන්තර පාසලුත් තියෙනවා. ඔයාලා මෙහි රෙසිඩන්ට් එක යටතේ ඉන්නවා නම් ඔයාගේ දරුවන්ට මෙහි රජයේ පාසල් වල නොමිලේ අධ්‍යාපනය ලැබීමේ අවස්ථාව ඔයාට ලැබෙනවා. හැබැයි එයාලා උගන්වන්නේ පෘතුගීසි භාෂාවෙන්. ඒ වගේම ජාත්‍යන්තර පාසල් ඉංග්‍රීසි භාෂාවෙන් අධ්‍යාපනය ලබා දෙනවා. ඉතින් ඔයාලා ඔයාගේ දරුවගේ වයස අනුව එහෙම නැත්නම් අධ්‍යාපනය ලබන ග්‍රේඩ් එක අනුව විශේෂයෙන්ම භාෂාව අනුව එන්න කලින් පාසලක් තෝරගෙන එන්න. පෞද්ගලික පාසලකට යවනවද එහෙම නැත්නම් රජයේ අධ්‍යාපනය ලබා දෙනවද කියලා. ඉතින් ඔයාට ඉන්නේ කින්ඩර්ගාර්ටන් එහෙම නැත්නම් මොන්ටිසෝරි යන වයසේ වගේ දරුවෙක් නම් ඔයාට පුළුවන් එයාලව රජයේ පාසලකට ඇතුළත් කරන්න. එතකොට ඒ දරුවා පෘතුගීසි භාෂාවත් නිකන්ම ඉගෙන ගනේවි මුලින් ඉඳන්ම. ඒක හොඳ අවස්ථාවක්. ඊගාවට වැදගත්ම දේ ඔයා එන්නේ රැකියාවකට නම්
ඔයා අනිවාර්යෙන් ජොබ් මාකට් එක ගැන දැනුවත්ව පෘතුගාලයට එන්න. පෘතුගාලයේ සමහර වෙලාවට ජොබ් එකක් හොයාගන්න එක කියන තරම් හිතන තරම් ලේසි නැහැ. විශේෂයෙන්ම වින්ටර් සීසන් එකේ වගේ. අනික සැලරි එක. පෘතුගාලයේ වැටුප අනෙක් සමහර යුරෝපා රටවල් වල වැටුපට වඩා ටිකක් අඩුයි. හැබැයි ඒ වගේම තමයි මෙහි cost of living එකත් ඊට සාපේක්ෂව අඩුයි. රැකියා තියෙන්නේ මොන ශේෂ්ත්‍රවලද? එතකොට සීසනල් ජොබ්ස් ගැන ඔයා ඉගෙනීමට නම් එන්නේ ඉගෙන ගන්න ගමන් රැකියාවක් කරන්න පුළුවන්ද? රැකියාවක් හොයාගන්න පුළුවන් ක්‍රම සහ විදි මේ වගේ දේවල් ගැන හොඳ අධ්‍යයනයක් කරලා දැනගෙන මේ රටට එන්න ඔයා රැකියාවකට එන්න නම් බලාපොරොත්තුවෙන් ඉන්නේ. ඊගාවට වැදගත්ම දේ ඔයා එන කාරණය මොනම කාරණයක් වුණත් ඔයාගේ මූල්‍ය තත්ත්වය හොඳට ප්ලෑන් කරන් එන්න. මොකද ඔයා හම්බ කරන ගානට වඩා ඔයාගේ වියදම වැඩි වුණොත් එහෙම මෙහෙ ඇවිත් ඉන්න කෙනුත් තේරුමක් නැහැ. ඒ වගේම තමයි ඔයා මෙහෙට එනකොට ඔයා එන කාරණය අනුව මූලික මුදලක් අතේ තියාගෙන එන්න අමතක කරන්න එපා. අනිවාර්යෙන් ඒ මුදල ඔයාට අවශ්‍ය වෙනවා ඔයාගේ මූලික අවශ්‍යතා සපුරා ගන්න මෙහෙ ආවට පස්සේ. ඊගාවට ඔයා එන්න කලින් පෘතුගාලයේ කල්චර් එක ගැනත් පොඩ්ඩක් හොයලා බලන්න. ඔයා එන්නේ යුරෝපීය රටකට. ඉතින් ලංකාවේ හැදුන වැඩුණ ඔයා මුලින්ම නම් ලංකාවෙන් පිට වෙලා මේ වගේ රටකට එන්නේ ඔයාට සමහර විට මේ යුරෝපීය කල්චර් එක අමුතු වගේ පෙනෙන්න පුළුවන්. ඒ හින්දා මේ රටේ පරණ ඒ වගේම අලුත්ම සංස්කෘති ගැන පොඩ්ඩක් හොයලා බලලා ඒ ගැන පොඩි අධ්‍යයනයකුත් කරලා එන්න. එතකොට ඔයාට ඒ කල්චර් එකත් එක්ක මූව් වෙන එක ලොකු ගැටලුවක් වෙන එකක් නැහැ. අවසානෙට ඔයා ලංකාව හරි ඔයා දැනට ඉන්න රට හරි දාලා මේ රටට එන්න ඕනි ඇයි? මෙන්න මේ කාරණේ හොඳට වෙලා අරන් කල්පනා කරලා බලන්න. කොලයක් අරගෙන එකින් එකට ලියන්න ඔයා මේ රටට එන්න ඕනි හේතු කාරණා. ඔයාට ඇති තරම් හේතු තියෙනවා නම් ඔයා දැන් ඉන්න දිහා දාලා පෘතුගාලයට එන්න. එහෙමනම් එන්න. හැබැයි එන්න කලින් දෙතුන් පාරක් හොඳට හිතලා බලලා තීරණය කරන්න. මොකද ආවට පස්සේ ගොඩක් අතින් වියදම් කරලා ඔයාට හිතුනොත් මේ ගමන ආවේ අපරාධි කියලා එහෙමනම් ඒකේ තේරුමක් නැති වෙනවා. ඒ වගේම ඔයාට පුළුවන් මෙහි දැනට ඉන්න අයගෙනුත් උපදෙස් ගන්න. එයාලත් එක්ක කතා කරලා, එයාලත් එක්ක සාකච්ඡා කරලා, එයාලගේ උපදෙස් ගන්න. එයාලා කියයි එයාලගේ අත්දැකීම් එක්ක ඔයාට මොකද්ද කරන්න පුළුවන් කියලා. ඉතින් ඔන්න ඔය කාරණා තමයි ඔයාට මූලිකව දැනගන්න ඕනි පෘතුගාලයට එන්න කලින්. ඔයාලට පෘතුගාලයේ ඒ ප්‍රදේශ අනුව ජීවන වියදමත් එක්ක ජීවත් වෙන හොඳ ප්‍රදේශ ගැන දැනගන්න ඕනි නම් මේ වීඩියෝ එක බලන්න. ඒ වගේම පෘතුගාලයත් ඇතුළුව අනිකුත් යුරෝපයේ රටවල් වල වැඩියෙන්ම වැටුප් ගෙවන්නේ මොන රටේද කියලා දැනගන්න ඕන නම් මේ වීඩියෝ එක බලන්න. ඉතින් ඔයාලා තවමත් පෘතුගීසිකාරයා YouTube channel එකට subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන subscribe button එකත් ඔබන්න. ඒ වගේම මේ වීඩියෝ එකට කැමති නම් like කරන්න අමතක කරන්න එපා. මීට අමතරව ඔයාලට මොන හරි දැනගන්න දේවල් තියෙනවා නම් පල්ලෙහා comment section එකේ comment කරන්න. එහෙම නැත්නම් description එකේ තියෙන WhatsApp number එකට WhatsApp message එකක් දාන්න. එහෙනම් ඔයාලා ආයෙත් අලුත්ම වීඩියෝ එකකින් හරි එහෙම නැත්තම් මෙහිදී ඔයාලා ආවට පස්සේ හරි හමු වෙනකන් ඔයාලා හැමෝටම සුබ දවසක්. මේ පෘතුගීසිකාරයා